සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා SL ගේ YouTube channel එක අරගෙන තවත් සුපිරම වීඩියෝ එකක් එක්ක. අපි අද මේ වීඩියෝ එකෙන් බලමු අපි කොහොමද රුපියල් දෙකට orders දානකොට close වෙන්නේ නැතුව හරියටම දාන්නේ කියලා. ඉතින් ඔයාලා ගොඩක් orders දානකොට ඔයාලගේ orders close වෙන්නේ නැති security errors එන්නේ නැති. ඉතින් අපි බලමු මේ දේවල් වෙන්නේ නැතුව අපි කොහොමද අද අලුත් ක්‍රමයකින් මේ දේවල් කරන්න කියලා. තාමත් ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ පල්ලේ රතු පාට subscribe button එක මම subscribe කරලා එහා පැත්තේ bell button එක අනිවාර්යෙන් click කරන්න. එහෙම කරොත් තමයි මම වීඩියෝ එක දාපු ගමන් ඔයාලගේ phone එකට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් ඔයාලට මතක ඇති පහුගිය කාලේ ඔයාලා රුපියල් දෙකට orders දැම්මා. ඉතින් මේ ගොඩක් orders ඔයාලා එක දිගට දානකොට ඔයාලගේ සමහර orders වලට security error ආවා. ඒ වගේම order close වුණා. ඉතින් මම අද ඔයාලට මේ කියා දෙන ක්‍රමයේදී security error එන්නේත් නැහැ, close වෙන්නේත් නැහැ. හැබැයි ඔයාලා මේ orders දාන්න ඕනේ දවසකට එකපාරක්. ඉතින් එහෙම නැතුව දවසකට 3-4 පාරක් නම් දාන්න යන්න එපා. ඉතින් දවසකට එකපාරක් කිව්වට ඔයාලා හැමදාම මේ දේ කරන්න යන්නත් එපා. සතියට දෙපාරක් හරි 3 පාරක් හරි මේ දේ කරන්න. ඉතින් මම අද ඔයාලට කියා දෙන්නේ අපි කොහොමද order එක unpaid දාලා pay කරගන්නේ කියලා. ඉතින් මේ unpaid දාලා pay කරාම අපේ orders close වීමේ අවදානම ඉතාමත් අඩුයි. ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැ අපි කෙලින්ම බලමු කොහොමද ඒක කරන්නේ කියලා. ඉතින් මම දැන් අලුත් Gmail එකක් හදාගෙන aliexpress එකට log වෙලා ඉන්නේ. ඉතින් ඔයාලා මේකට app එකෙන් යන්න එපා. ඔයාලා අනිවාර්යෙන් Chrome එකෙන් යන්න. ඉතින් Chrome එකෙනුත් ඔයාලට වඩා හොඳ Inco tab එකෙන් යනවා. ඉතින් මම මෙන්න මේ විදිහට Inco tab එකෙන් aliexpress open කරගෙන ඉන්නේ. ඉතින් මගේ අලුත් Gmail එකට මම log වෙලා ඉන්නේ මේකෙන්. ඉතින් ඔයාලටත් ඔයාලගේ අලුත් Gmail එකට මේ වගේ log වෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම කරන්නේ මට අවශ්‍ය item එකක් මම තෝරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට මම දැන් home එකට යනවා. ඉතින් home එකට ගිහිල්ලා රුපියල් 2කට තියෙන item එකක් මම තෝරගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති අලුත් mail එකක් හැදුවම මෙන්න මේ වගේ රුපියල් 2කට විවිධ item පෙන්නනවා. ඉතින් මම දැන් මෙතන ගිහිල්ලා මට අවශ්‍ය item එක මුලින්ම තෝරගන්නවා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් එක. ඉතින් මම දැන් මෙන්න මේ පල්ලෙහාට ස්ක්‍රෝල් කරලා ඉතින් මට අවශ්‍ය free shipping item එකක් තෝරගන්නවා. ඉතින් මම දැන් ඔයාලට පෙන්වන්න අවශ්‍ය නිසා මෙන්න මේ bluetooth hand free තෝරගන්නවා. ඉතින් මේකට ක්ලික් කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් රුපියල් දෙකට orders දාන්න හැටි ඔයාලා දන්නවා. ඉතින් ඔයාලා අද මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් ඔයාලට මෙන්න මේ thumbnail එකෙන් පේන වීඩියෝ එකෙන් ගිහලා බලන්න පුළුවන් රුපියල් දෙකට අපි කොහොමද videos orders දාන්නේ කියලා. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. ඉතින් බලලාවිල්ලා මේ දේ කරන්න. ඉතින් මෙන්න මේ විදිහට මම මට අවශ්‍ය item එක select කරගන්නවා දැන්. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ දැන් මිල පෙන්නනවා. හරි. දැන් ඉතින් ඔයාලට මෙතන එනවා කාඩ් එක ඇඩ් කරන්න. ඉතින් මම ඔයාලට කලින් කියා දුන්නු මෙතනට එකදී අපි කරේ ඔයාලගේ ක්‍රෙඩිට් කාඩ් එකට ඩෙබිට් කාඩ් එකට මෙතන ඇඩ් කරපු එක. ඒත් අද අපි යන්න ඕනේ මෙන්න මේ වෙබ් මනි කියන එකෙන්. ඉතින් ඔයාලා මේක හොඳ අවධානයෙන් බලා ගන්න. ඉතින් මොකද මේක පොඩි දෙයක් හරි වැරදුනොත් අපේ පේමන්ට් එක ක්ලෝස් වෙනවා. ඉතින් අපි දැන් මෙන්න මෙතන වෙබ් මනි කියන තැන ක්ලික් කරලා ඉස්සරහට යන්න ඕනේ. ඉතින් මම දැන් වෙබ් මනි එකට ටික් එක දාගෙන මෙන්න මෙතන pay now කියන තැන ක්ලික් කරනවා. හරි ඉතින් එහෙම අපි ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ විස්තරයක් වැටෙනවා. ඉතින් ඒක ඔයාලා ගණන් ගන්න එපා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක තමයි ඕපන් වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන web money transfer කියලා උඩින්ම වැටලා තියෙනවා. ඉතින් ඒ වගේම මෙතන අපිට email එක සඳහන් කරන්න තියෙනවා. ඉතින් ඒ වගේම මෙතන පල්ලෙහා දෙනවා capture code එකකුත්.
ඉතින් ඔයාලා මෙතන සඳහන් කරන්න ඕනේ ඇත්ත ඊමේල් එකක් නෙමෙයි. මෙතන මොකක් හරි බොරු ඊමේල් එකක් ඔයාලා දාන්න ඕනේ. ඉතින් ඔයාලට මතක් වෙන මොකක් හරි වචනයක් මෙතන දාලා @gmail.com කියලා ඔයාලා ටයිප් කරන්න. ඉතින් මම දැන් මෙතන උදාහරණයක් වශයෙන් ටයිප් කරනවා බල්ලා කියලා. ඊට පස්සේ මම ටයිප් කරනවා පූසා කියලා. ඉතින් මෙහෙම ඊමේල් එකක් මට නැහැ. ඉතින් මම මෙතන බොරුවට තමයි ටයිප් කරන්නේ. ඉතින් අවශ්‍ය නම් තව මොකක් හරි අංකිකුත් මෙතන මම දාගන්නවා. ඉතින් මෙහෙම දාලා @gmail.com කියලා මම මෙතන ටයිප් කරනවා. හරි. ඉතින් ඊට පස්සේ තියෙනවා මෙන්න මෙතන captcha code එක. ඉතින් මේ captcha code එක නම් ඔයාලා හරියටම බලලා ටයිප් කරන්න. ඉතින් මම දැන් ඒක හරියටම බලලා ටයිප් කරනවා. ඉතින් මෙතන තියෙන්නේ 10යි 52යි 6 කියන captcha code එක. ඉතින් ඊට පස්සේ මම මෙතන go to payment කියන තැන ක්ලික් කරනවා. ඉතින් ඔයාලට ක්ලික් කරාට පස්සේ පේනවා ඉතින් මෙතන වැටෙනවා login is not registered in the system කියලා. ඉතින් ඒ කියන්නේ මෙහෙම මේල් එකකින් සිස්ටම් එකට අපි කලින් ලොග් වෙලා නැහැ කියලා කියන්නේ. ඒ කියන්නේ මෙහෙම එකක් රෙජිස්ටර් වෙලා නැහැ කියලා තමයි කියන්නේ. ඉතින් අපිට වෙන්නත් ඕනේ ඒක තමයි. ඉතින් මේක දැන් සක්සස් වුණේ නැහැ. ඉතින් ඊට පස්සේ මම දැන් කරන්නේ මේක කැන්සල් කරන එක. ඉතින් ඔයාලත් මම මේ කියලා දුන්න විදිහටම කරන්න. ඉතින් මම දැන් මේ ඕඩර් එක මෙතනින් කැන්සල් කරනවා. ඉතින් කැන්සල් කරන පොඩ්ඩක් මෙහෙම වෙලා යනවා. ඉතින් ගිහිල්ලා මෙතන දැන් වඩනවා කැන්සල් කියලා. ඉතින් මෙතන ලැන්ග්වේජ් එක මාරු වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට ඉංග්‍රීසි වලින් බලන්න ඕන නම් මෙන්න මෙතනින් හදා ගන්නත් පුළුවන්. ඉතින් මෙහෙම ක්ලික් කරාම මේක ඉංග්‍රීසි වලට වැටෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති you have cancelled the payment කියලා වැටුණා. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා ඇති පල්ලෙහා තියෙනවා බටන් එක return back to store කියලා. ඉතින් මම දැන් අන්න එතන ක්ලික් කරනවා. ඉතින් එතන ක්ලික් කරාට පස්සේ අපි වාය අරන් යනවා aliexpress home page එකට. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේක. ඉතින් සමහරලාට එහෙම යනකොට අපිට කෙලින්ම home page එකට එන්නේ නැහැ. මෙන්න මේ සුදු පාට පිටුවක් තමයි එන්නේ. ඉතින් මෙතනදී අපි රිෆ්‍රෙෂ් කරලා ආයෙ පාර ලෝඩ් කරගන්න ඕනේ. හරි ඉතින් මම මෙන්න මේ විදිහට දැන් රිෆ්‍රෙෂ් කරලා ආයෙ aliexpress එකට ලොග් වුණා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන account වලට යන්න. ඉතින් account වලට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ unpaid කියන තැන එකයි කියලා වැටලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ මගේ order එකේ මේ unpaid කියන එකට තමයි වැටලා තියෙන්නේ. ඉතින් මෙහෙම වැටුණාට පස්සේ අපිට තියෙන්නේ මේකට payment එක කරගන්න. ඉතින් මම ඔයාලට පෙන්නන්න දැන් ඒක කරන හැටි. ඉතින් අපිට දැන් තියෙන්නේ මෙන්න මේ unpaid කියන තැන ක්ලික් කරන්න. ඉතින් මේක ක්ලික් කරගත්තට පස්සේ ඉතින් ඔයාලා දාපු item එක ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන දැන් ඔයාලට පේනවා ඔයාලා දාපු item එක. ඉතින් ඒ වගේම මෙතනින් පල්ලෙහා දැන් තියෙනවා pay now කියලා. ඉතින් දැන් අපි මෙතන pay now කියන දේ ක්ලික් කරගන්නවා. හරි. ඉතින් pay now ගියාට පස්සේ ඉස්සෙල්ලා වගේම මෙතන ආය ආවා web money කියන තැනයි ඔයාලගේ කාඩ් එක එන්ටර් කරන්න. ඉතින් මෙතනින් අපි දැන් යන්න ඕනේ web money කියන එකට නෙමෙයි. දැන් අපි යන්නේ මෙන්න මෙතන card and debit card කියන තැනට. ඉතින් මෙන්න මෙතන මම ක්ලික් කරනවා. ඉතින් මම ඒකට ටික් එක දාගෙන ඉතින් ඊට පස්සේ අපිට තියෙන සුපුරුදු පරිදි අපගේ ක්‍රෙඩිට් කාඩ් එක ඩෙබිට් කාඩ් එකේ අංක මෙතන සඳහන් කරගෙන මේ පේමන්ට් එක කරගන්න. ඉතින් මම දැන් මෙතන මගේ කාඩ් එකේ විස්තර ඇතුළත් කරගෙන මේක pay now කියන දේ ක්ලික් කරනවා. හරි ඉතින් මම මෙන්න මේ විදිහට මගේ කාඩ් එකේ විස්තර ඇතුළත් කරගත්තා. ඉතින් ඊට පස්සේ මට තියෙන්නේ මේ පල්ලෙහා රතු පාට pay now කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මම මෙන්න මේ විදිහට දැන් මේ බටන් එක ක්ලික් කරනවා. ඉතින් මේ ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේක තවත් ඉස්සරහට ලෝඩ් වෙනවා. හරි. ඉතින් මෙන්න මේ විදිහට මගේ දැන් payment එක සිද්ධ වෙනවා. ඉතින් ටිකක් වෙලා යනවා මෙතනදී. හරි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් payment successful කියලා වැටුණා. ඉතින් ඒ කියන්නේ මම සාර්ථකව මගේ item එකට මුදල් ගෙවුවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් ඕන මෙන්න මෙතන check my order කියන තැනට යන්න. ඉතින් එතනට ගියාට පස්සේ ඔයාලට ඔයාලගේ order එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලගේ order එක පෙන්නනවා. ඉතින් මම දැන් මේ order එකට සාර්ථකව මුදල් ගෙවලා තියෙන්නේ. ඉතින් මේ order එක අනිවාර්යෙන් cancel වෙන්නේ නැහැ කියලා මට 100% විශ්වාසයි. ඉතින් මම ඔයාලට අවශ්‍ය නම් තවත් වීඩියෝ එකකින් අරගෙන එන්නම් මේක මට ආවට පස්සේ unboxing වීඩියෝ එකක්. ඉතින් මම ඔයාලට කියන්නේ ඔයාලත් මේ වගේ order එකක් දානකොට unpaid විදිහට දාන්න. ඉතින් මේ විදිහට දානකොට ඔයාලගේ order cancel වෙන්නෙත් නැහැ, security error එන්නෙත් නැහැ. ඉතින් ඔයාලට මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාලා orders දානකොට හැමදාම orders දාන්න යන්න එපා. සතියට දෙපාරක් හරි තුන් පාරක් හරි දාන්න යන්න. ඉතින් සතියට දෙපාරක් දානවා නම් වඩාත්ම හොඳයි. ඉතින් ඔයාලට පේනවා ඉතින් මගේ සල්ලි කැපුණා කියලා දැන් මැසේජ් එකකුත් ආවා. හරි. මම එහෙනම් අදට මගේ වීඩියෝ එක අවසන් කරන්න සූදානම් වෙන්නේ. ඉතින් මම ඔයාලට කියා දුන්න විදිහට ඔයාලත් රුපියල් 2 orders මේ වගේ unpaid විදිහට දාන්න. ඉතින් දාලා ඔයාලත් ගොඩක් බඩු ගෙන්න ගන්න. ඉතින් එහෙනම් අදට මම සමු ගන්නවා. මගෙත් එක්ක එකතුලා හිටපු ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.